සාදරයෙන් පිළිගන්නවා ද බයිකර් YouTube channel එකට ඔබ. ඉතින් අද දවසේ මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නම් Bajaj Discover යතුරුපැදියක timing chain එක replace කරගන්න ආකාරය. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක ඉවරනකම්ම බලන්න. ඔයාලගේ තමන්ගේ යතුරුපැදියේ Discover යතුරුපැදියක් තියෙනවා නම් තමන්ට මේ විදිහට timing chain එක replace කරගන්න පුළුවන් වේ ඔයාලටම. ඉතින් බලමු මේ repair එක කරගන්න ආකාරය. අපි එහෙනම් මේ Discover යතුරුපැදියේ side cup ඊට පස්සේ seat එක ටැංකිය වාගේ කෑලි ටික ගලවන්න අවශ්‍යයි මුලින්ම. ඊට පස්සේ engine oil අයින් කරලා තමයි අපි මේ පැත්තේ clutch පළුව ගලවන්නේ. අපි එහෙනම් ඒ ටික කරගමු ඉස්සෙල්ලාම. අපි එහෙනම් engine oil අයින් කරගමු. 16 නට් එකක් තියෙන්නේ. මේ නට් එක ගලවලා තමයි අයින් කරන්නේ. ඊට පස්සේ අපි මේ පැත්තේ තියෙන clutch housing එක ගලව ගන්න ඕනේ. ඒකෙදි kick paddle එක මේ විදිහට ගලව ගන්න පුළුවන් 12 හැණයක් මගින් තමයි මේකට සගියලා තියෙන්නේ. ඊට පස්සේ මේ clutch housing එකට සම්බන්ධ ඇන ටික ගලව ගන්න. ඒකට 8 T ස්පැනර් එකක් භාවිතා කරන්න පුළුවන්. මේ තියෙන්නේ clutch පළුව clutch housing එක. මේ බලන්න timing guard කියන්නේ timing chain guard එකේ කෑල්ලක් කඩලා ගිහින් තියෙනවා මේකේ. මේ තියෙන්නේ timing chain එක මෙතන තමයි තියෙන්නේ. ඒකට මේ timing chain එක ගලවන්න නම් මේ කොටස් ටික ඔක්කොම ගලවන්න ඕනේ. කියන්නේ clutch එක ගලවන්න ඕනේ, මේ rotor filter එක ගලවන්න ඕනේ. ඒ කොටස් ටික ගලවලා තමයි timing chain එක එළියට ගන්න ඕනේ. ඒ වගේම මෙතන තියෙනවා head cap එක, කියන්නේ head එකේ උඩ තියෙන cap එකක්. ඒ cap එකත් ගලවන්න ඕනේ. ගලවලා තමයි timing chain ගන්න වෙන්නේ. එතකොට මේකේ timing guard කියන්නේ timing chain එකේ guard දෙක දාන්නත් අවශ්‍යයි. ඒ සඳහා මේ head එකත් ගලවන්න අවශ්‍ය වෙනවා, cylinder head එක. ඒ ටික අපි ගලව ගමු. අපි එහෙනම් මේ rotor filter එකේ තියෙන මෙතන lock එකක්, circuit එකක් තියෙන එක ගලවමු. මේ විදිහ අඬුවක් භාවිතා කරලා තමයි ගලවන්නේ, circuit ply එකක් භාවිතා කරලා. ඔය විදිහට පොඩි තට්ටුවක් දාන්න නැත්නම් මේක හිර වෙලා තියෙන නිසා ගැලවෙන්නේ නැහැ. මේ විදිහට ඇදලා ගලවන්න පුළුවන්. මේකේ තමයි මේ තියෙන්නේ යකඩ කුඩු කැපිච්ච ඒවා, ඊට පස්සේ ක්ලච් ප්ලේට් කැපිච්ච කුඩු, ඒ වගේ දේවල් මේ රැඳිලා තියෙන්නේ. මෙතනින් තමයි ෆිල්ටර් වෙන්නේ. මේකට කියනවා රොටර් ෆිල්ටර් කියලා. ඒ කියන්නේ මේකේ කේන්ද්‍ර අපසාරි බලයෙන් තමයි ෆිල්ටර් වෙන්නේ. කියන්නේ කැරගෙන වේගයට තමයි ෆිල්ටර් වෙන්නේ. මේ භාණ්ඩයේ යකඩ කුඩු
මේක සාමාන්‍ය කිලෝමීටර් 25000කට වරක්වත් ගලවලා සුද්ධ කරන්න ඕනේ. මෙතන මේ විදිහට යකඩ උඩු රැඳෙනවා ක්ලච් ප්ලේට් කුඩු එහෙම. ඊට පස්සේ මෙතන තියෙනවා නට් එකක් ඒකත් ගලවන්න. ඒකට විශේෂ ආයුධයක් තියෙනවා ඒක භාවිතා කරලා තමයි ගලවන්නේ. මේ රෝටර් ෆිල්ටරේ නට් එක ගැලවීමේදී මෙන්න මේ විදිහ 24 ස්පැනරයක් මේ විදිහට මෙතනට දාලා තමයි ගලවන්නේ. එතන හිර කරගන්න පුළුවන් කැරගෙන්නේ නැති වෙන්න. ඊට පස්සේ ඒකට අදාළ වෙන ටූල් එකක් දාගන්න මේ විදිහ. ඉතින් මේ නට් එක ගලව ගන්න පුළුවන් ඔයාලට. මේ තියෙන මේ නට් එක ඊට පස්සේ මේ රෝටර් ෆිල්ටර් මේ විදිහට ගලවන්න පුළුවන්. ඒකේ ඇතුලේ තව වොෂර් එකක් එනවා මේ විදිහේ වොෂර් එකක්. ඒකේ මේ විදිහ කී එකක් එනවා මෙතනට වීල් එකට. මේ තියෙන්නේ කී එක. ඊට පස්සේ අපි මේ ක්ලච් එක ගලව ගන්න ඕනේ. ක්ලච් එකේ මේ විදිහ මේ රේසරයක් එනවා. ඒ රේසරෙත් ගලව ගන්න බෝල බෙයාරින් එකක් එන්නේ. මේකෙන් තමයි ක්ලච් එක ඒ කියන්නේ ක්ලච් එක වැඩ කරන්නේ. මේ බෙයාරින් එක මගින් එබිලා තමයි ක්ලච් එක වැඩ කරන්නේ. ඊට පස්සේ අපි මේ ක්ලච් එක ගලව ගන්න ඕනේ. ක්ලච් එකෙත් භාවිතා කරන්නේ මෙන්න මේ ටූල් එකමයි. රෝටර් ෆිල්ටරේ නට් එක ගලවන්න භාවිතා කරපු ටූල් එකමයි භාවිතා කරන්නේ. ඒකෙත් ඔය විදිහට දාන ගන්න මේකට නට් එකට. එතකොට මේක ගැලවෙන්නේ දක්ෂිනාවර්තව තමයි ගැලවෙන්නේ. කියන්නේ සාමාන්‍ය නට් එකක් ගැලවෙන පැත්තට නෙමෙයි අනිත් පැත්තට තමයි මේ නට් එක ගැලවෙන්නේ. ඒක විශේෂයෙන් ඔයාලා දැනගන්න ඕනේ. මේක ගැලවීමේදී හතරවෙනි ගියර් එකට දාගන්න මුලින්ම. හතරවෙනි ගියර් එකට දාගෙන බ්‍රේක් පැටල් එක පිටිපස්සේ බ්‍රේක් පැටල් එක පාගගෙන තමයි මෙන්න මේ නට් එක ගලවන්නේ. ඔය විදිහට මේ නට් එක ගලව ගන්න. මේ තමයි නට් එක. ඒකේ පොට තියෙන්නේ අනිත් පැත්තට. සාමාන්‍ය නට් එකක තියෙන පොට තියෙන පැත්තට නෙමෙයි අනිත් පැත්තට තමයි මේකේ පොට තියෙන්නේ. මේකේ මේ බලා ගන්න ඔයාලට මේ නට් එක හොයා ගන්නත් පුළුවන්. මේ නට් එකේ මෙතන ඉරක් තියෙනවා මෙහෙම දිගටම වටේටම. ඊට පස්සේ මේ සෙට් එක ගලවන්න පුළුවන්. මේකෙත් බලන්න මේ වාගේ වොෂර් එකක් එනවා. අර ඉස්සෙල්ලා රෝටර් ෆිල්ටර් එක ගාව තිබ්බ වොෂර් එක වාගේම වොෂර් එකක් එනවා. ඊට පස්සේ මෙතනටත් මේ වාගේ මේ බුෂ් එකට මේ වාගේ වොෂර් එකක් එනවා මෙතනට. ඔහොම මේ බුෂ් එකත් මේ විදිහට ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වීල් එක ගලව ගන්න පුළුවන්. මේ විදිහට මේකේ වීල් එකට එහා පැත්තෙන් තියෙනවා මෙන්න මේ වාගේ පුෂ් එකක් තියෙනවා. ඒ වගේ මේකේ තව කී එකක් එනවා. මෙන්න මෙතන මේ වාගේ අර ඉස්සෙල්ලා තිබ්බ කී එක වගේම කී එකක්. මේ තියෙන ටයිමින් චේන් එක. එතකොට මේ ටයිමින් චේන් එක දාගන්න තමයි තියෙන්නේ අපිට.
මේ ටික ගලවලා අවසන්. ඊට පස්සේ අපිට තියෙන්නේ හෙඩ් එක ගලවන්න අවශ්‍යයි. හෙඩ් එක ගලවලා ඒ ටික ගලවලා තමයි ටයිමින් චේන් එක එළියට ගන්න. ටයිමින් චේන් එක සහ ටයිමින් ගාඩ් එක. අපි එහෙනම් හෙඩ් එක ගලව ගමු. හෙඩ් එකේ ඉස්සල්ලාම මේ හෙඩ් එකට සම්බන්ධ වෙලා තියෙන බ්‍රැකට් එකක්. ඒ කියන්නේ chassis සහ හෙඩ් එකට මේ බ්‍රැකට් එක ගලව ගන්න. ඒක 12යි නට් තියෙන්නේ. ඒ වගේම මේ ටයිමින් චේන් ඇඩ්ජස්ට්මන්ට් එකත් ගලව ගන්න. මේ ටයිමින් චේන් ඇඩ්ජස්ට්මන්ට් එක අපිට චෙක් කරලා බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙන්න මෙහෙම අතින් ගහද්දි මේක ඇතුළට බහිනවා නම් මේ සෙට් එක මේ ටයිමින් චේන් ඇඩ්ජස්ට්මන්ට් එක දාන්න ඕනේ අලුතෙන්. ඊට පස්සේ මේ ඉන්ලට් මැනිෆෝල්ඩ් එක සම්බන්ධ වෙලා තියෙන හෙඩ් එකට ඒකත් ගලව ගන්න. ඊට පස්සේ අපි සයිලාන්ස් එක ගලවමු. මේ විදිහ නට් දෙකක් තමයි එන්නේ 12. ඊට පස්සේ මේ සයිලාන්ස් එක chassis ට සම්බන්ධ වෙලා තියෙන දැන තියෙන නට් එකක් එනයක්. ඒකත් ගලව ගන්න. 14 වෙනියක් තමයි තියෙන්නේ ඒකේ. ඊට පස්සේ අපි මේ හෙඩ් කැප් එක ගලව ගමු. ඒකෙදි මේ 14 නට් 4ක් තියෙනවා. ඒ වගේම අටේ ඔළුව තියෙන එන කිහිපයක් තියෙනවා. ඒක ගලව ගන්න ඕනේ. මේ ටැපට් කවර දෙකත් ගලව ගන්න. ඒ විදිහට මේකේ 14 හෙඩ් ඇන ටික ගලවමු අපි. මේ පැත්තේ ප්ලග් එකක් ගලව ගන්න. මේ බුෂ් එක ගලවන්න අවශ්‍යයි. ඒකට මේ බුෂ් එකත් ගලවමු අපි. මෙතන තියෙන ඇලන් කියන්නේ යක්. මේ ඇනේ ගලවලා තමයි මේ පුෂ් එක ගලවන්න තියෙන්නේ. මේ වගේ පොඩි ඇලන්කි
ඇණයක් තමයි එන්නේ මේකට. ඒ ඇණේ මගින් තමයි මේක ලොක් වෙලා තියෙන්නේ බුෂ් එක. මේ වගේ ඇලන් කියන එක. මේ විදිහට මේ බුෂ් එක ගැලෙයි හැටි. මේකෙදි මේ හෙඩ් යන ගැලවීමේදී මේ වාගේ පොඩි නට් එකක් 14 නට් එකක් ඔයාලා හොයාගන්න. ඒක මේ විදිහට දාලා සාමාන්‍ය යටටම හිර කරගන්න ඒක. ඒ වගේම මේකට අදාළ හෙඩ් නට් එක මේ විදිහට දාගන්න. ඊට පස්සේ අතරේ ස්පැනරයක් මගින් අල්ලගෙන මේ නට් එක හිර කරගන්න. හිර කරගෙන ගැලවෙන අතට මේක මේ විදිහට ගලව ගත්ත හැකි. ඔය විදිහට හෙඩ් ඇනේ ගලවන්න පුළුවන්. අනිත් තුනත් ඒක ආකාරයටම ගලව ගමු. හෙඩ් යන හතරම ගලවලා ඉවරලා මෙන්න මේ විදිහට හෙඩ් කැප් එක ගලව ගන්න පුළුවන්. මේ විදිහට තමයි හෙඩ් කැප් එක එන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන රබර් එක. මේක එන්නේ ටයිමින් වීල් එකේ මෙන්න මෙතනට තියෙන්නේ ටයිමින් වීල් එක කවර් වෙන රබර් එකක් බුෂ් එකක් වගේ ඉන්නේ. මේකත් ගලව ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක පන්න ගන්න පුළුවන් ටයිමින් චේන් එක. ඔන්න ඔය ආකාරයට මේ තියෙන කෑම් එක, කෑම් ෂාෆ්ට් එක, ටයිමින් වීල් එක මේ ටිකත් ගලව ගන්න. ඊට පස්සේ ටයිමින් චේන් එක මේ විදිහට ගලව ගන්න පුළුවන්.
ටයිම් චේන් එක. ඒ වගේම මෙතන වීල් එකක් එනවා ටයිමින් වීල් එකක් ක්‍රෑන්ක් එකට සම්බන්ධ ටයිමින් වීල් එක ඒකත් ගලව ගන්න. ඒ වගේම මෙතන පින් එකක් එනවා. පින් එකත් ගලව ගන්න ඔය විදිහට. ඊට පස්සේ හෙඩ් එක ගලවමු අපි. හෙඩ් එක ඔය විදිහට ගලව ගන්න. ඊට පස්සේ අපිට ටයිමින් ගාඩ් ගලව ගන්න පුළුවන්. ටයිමින් චේන් එකේ ගාඩ් දෙක. මේකේ කෑල්ලක් කැඩිලා නිසා ඔච්චර ඉතුරු වෙලා තියෙන්නේ. කෑලි ටික වෙන වෙනම තමයි තිබ්බේ. ඊට පස්සේ මේ ටයිමින් ගාඩ් එකේ මෙතන තියෙන ඇලන් කියන්නේ ඒ ඇනේ ගලවලා තමයි මේක එළියට ගන්න තියෙන්නේ. මේ විදිහනේ තමයි එන්නේ එකට. ඊට මේ ටයිමින් ගාඩ් එක මේ තියෙන්නේ අනිත් ගාඩ් එක. සාමාන්‍ය ගාඩ් දෙකක් එනවා මේකට. ඒක ඉතුරු කැඩිච්ච කෑලි තමයි ඉස්සෙල්ලා මම ඔයාලට පෙන්නුවේ. ගලවපු කොටස් ටික බූම් තෙල් හෝ පෙට්‍රල් මගින් හොඳට පිරිසිදු කරලා ගන්න. ඊට පස්සේ තමයි මේ ගලවපු කොටස් ටික නැවත හයි කරන්නේ. පිරිසිදු කරලා ඉවරලා තමයි. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී බලමු මේ ගලවපු කොටස් ටික නැවත හයි කරගන්න ආකාරය සහ ටයිමින් චේන් එක නිවැරදි විදිහට රීප්ලේස් කරගන්න ආකාරය බලමු ඊළඟ වීඩියෝ එකේදී. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු අපි. එහෙනම් ගිහින් එන්නම් ඔයාලට ජය වේවා.